වෙල්කම් කියලා පිළිගන්න අදත් මගේ YouTube channel එකට तुम्हाला සාදරේ. ඉතින් අලුත්ම unboxing වීඩියෝ එකක් තමයි අද ගෙනාවේ. ඉතින් මේක ගොඩක්ම වැදගත් වෙන්නේ මේ ගෙනාපු item එක ගොඩක් වැදගත් වෙන්නේ edit කරන කට්ටිය. නැත්තම් photo shoot, retouching, illustrator වගේ කරන edit කරන කට්ටිය නම් ගොඩක්ම වටින්නේ. තව මේක අපිට mouse එකක් විදිහට වෙනම අපිට ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් කතා කරමු මේක මොකක්ද මේ පොඩි රිවිව් එකක් දෙන්නම් අද මම. ඉතින් අපි වීඩියෝ එකට හරි ඉතින් දැන් අපි කතා කරමු මොකක්ද මම අද ගෙන ප්‍රොඩක්ට් එක කියලා. ඉතින් මේ දින ප්‍රොඩක්ට් එක ලොකු බොක්ස් එකක් ඇවිල්ලා තින්නේ මේ ගෙනාව මම ඩලාස් එකෙන්. ඉතින් මේක ගැන කිව්වොත් මේක අපිට මවුස් එකට පාවිච්චි කරන්න පුළුවන් වෙනත් අයිටම් එකක්. අපි බලමු මේක අන්බොක්ස් කරලා කොයි වගේද මේක ඇතුලේ තියෙන ප්‍රොඩක්ට් එක සහ මොනවද මේක ඉන්ක්ලූඩ් වෙන්නේ. හරි ඉතින් මේ බොක්ස් එක අන්බොක්ස් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. Music licensing reimagined. Hari අපි දැන් මේක unbox කරලා බලමු. හරි ඉතින් මෙන්න මේ තියෙන මේ gadget එක. ඉතින් දැන් දන්නානේ මොකක්ද ගෙනල්ලා මේ product එක කියලා මම මේ box එකට කියලා. Artlist.io. ඉතින් මම අද ගෙනල්ලා තියෙන්නේ Veikk vk640 කියන drawing tablet එක. තමයි ඉතින් මේ drawing tablet එක. මේකේ වටේ box එක මේ විදිහට තියෙන්නේ. Music licensing reimagined. ඉතින් මේකේ තියෙන්නේ පෙන් එකක් තියෙනවා. සාමාන්‍ය drawing tablet එකක්. ඒකෝර දැන් අපිට මේ වගේ laptop එකකට මේක plug කරලා අපිට pencil එකකින් මේක ලියන්න පුළුවන්. ඉතින් මේක teaching කරන කට්ටියට retouching ගොඩක්ම photo edit කරන කට්ටියට teachers ලා මේක වටින්නේ. ඉතින් මේ දින අපේ drawing tablet එක. ඉතින් අපි මේක කරලා බලමු මේක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. box එකේ නේ ඉස්සරහින් දෙපැත්තම Veikk කියලා ගහලා තියෙනවා. ඉතින් අපි unbox කරලා බලමු මේක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. හරි ඉතින් දැන් අපි මේක unbox කරලා බලමු මේ box එක ඇතුළේ මොනවද තියෙන්නේ කියලා. Music licensing reimagined. ඉතින් මේක මම ඉතින් unbox කරගන්නවා. ඉතින් මේ ප්‍රොඩක්ට් එක අපිට ගද්දී ෆ්‍රී ගිෆ්ට් දෙකක් හම්බ වෙනවා. ඉතින් එකක් තමයි මේ ග්ලව් එක. ඉතින් මේක ගොඩක් මේ drawing pad එක උඩ අත තියාගෙන ඉඳි ගාඩිය දානකොට පාවිච්චි කරනවා මේක දීලා තියෙනවා. මම මේක මේකට තියාගන්න. ඊට පස්සේ අපිට හම්බ වෙනවා අපේ drawing tablet එක. ඉතින් අපිට මේක වයර් එකක් හම්බ වෙන්නේ. ගොඩක් දිග වයර් එකක් අපේ drawing tablet එක අපිට හම්බ වෙනවා. මේක තමයි දැක්කෙන් තියාගන්න. Music licensing reimagined. හරි ඉතින් ඊට පස්සේ අපිට මේකේ පෙන් හෝල්ඩර් එක හම්බ වෙනවා. මේ විදිහට. මේකේ ඉතින් අපි මෙන්න මේ කවර් එක අයින් කරලා බලමු. ඉතින් අපිට අපේ පෙන් එක තියෙනවා මේ විදිහට පොඩ පවුච් එකක දාලා. ඊට පස්සේ අපිට මේකේ අනිත් gift එක තමයි අපිට මේකේ මේව දෙයක් හම්බ වෙනවා OTG adapters දෙකක්. ඒක මම මෙතන තියාගන්නවා. Artlist.io. ඊට පස්සේ අපිට හම්බ වෙනවා quick start guide එක. ඉතින් මේක මෙතන තියෙනවා. ඊට පස්සේ අපිට හම්බ වෙනවා මේකට nibs. මේ පෙන් එකට තුඩවල තමයි තියෙන්නේ. ඒකේ nibs remove එකයි nibs extra හම්බ වෙනවා. ඉතින් ඒක තමයි box එකේ Music licensing reimagined. ඉතින් මම මේ box එක මේ විදිහට මහලා පැත්තකින් තියාගන්නවා. ඉතින් අපි බලමු අපිට මොනවද හම්බ වෙලා තියෙන්නේ කියලා. ඉතින් මේ දින අපේ drawing tablet එක මේ විදිහට තියෙනවා. ඊට පස්සේ අපේ පෙන් එක තියෙනවා. nibs ටික තියෙනවා. අපේ පෙන් හෝල්ඩර් එක තියෙනවා.
Artlist.io. මේකෙන් අපේ pen holder එක ඊට quick start guide එක තියෙනවා අපේ OTG adapters ටික තියෙනවා ආයේ අපේ glove එක තියෙනවා ඉතින් අපි දැන් drawing tablet එක එළියට අරන් බලමු කොහොමද තියෙන්නේ කියලා ඉතින් මේ මොබයිල් එකේ දාලා තියෙන අපේ drawing tablet එක Music licensing ඉතින් මේ තියෙන අපේ reimagined. drawing tablet එක හොඳට අපිට finishing වෙනවා මේකේ drawing tablet එක මේක උඩ මේ draw කරන්න තියෙන area එක අපිට තනි කරගෙන තියෙන්නේ matte එකකින්. එතකොට ගොඩක් වෙලාවට මේක touch වෙන ගතිය ගොඩක් අඩු වෙනවා. ඉතින් මේකේ wire එකත් හොඳට දිගට තියෙනවා. මේ තියෙන අපේ wire එක. තව මෙතන මේ drawing tablet එක උඩම customizable buttons ටිකක් තියෙනවා. හයක් තියෙනවා. Artlist.io. ඉතින් මේක අපිට කැමති විදිහට customize කරගන්න පුළුවන්. ඉතින් දැන් අපි අපේ pen එක එළියට අරන් බලමු මේ pouch එකේ. ඉතින් හොඳ pouch එකක් දීලා තියෙනවා pen එකට කොහෙද අරන් යන්න පුළුවන් විදිහට. ඉතින් අපි මේ pouch එක එළියට අරන් බලමු මේ pen එක. ඉතින් මේ pen එක හොඳටම Music feel වෙනවා licensing අපිට. reimagined. ඉතින් මේකේ තියෙන අපිට customizable buttons දෙකක්. මෙතන මේ තියෙන අපේ තුඩ ඒ කියන්නේ මේ එන්න මේ විදිහට extra දීලා තියෙන nips ටික. ඉතින් මෙතනත් එකක් extra දාලා දීලා තියෙනවා. ඉතින් මේක ගෙවුනම අපිට පුළුවන් මේ නිප් රිමූව් එකෙන් ඒක එළියට අරගෙන අලුත් නිප් එකක් මේකට දාගන්න. ඉතින් මේ පෙන්න ගොඩක් හොඳයි පාවිච්චි කරන්න. ඉතින් ඒක අපි පැත්තකින් තියාගමු. තව මොනවද හම්බලා තියෙනවද බලන්න. තව මේ පෙන් හෝල්ඩර් එකේ මම දැක්ක එකක් තමයි මේකේ මෙතන නිප්ස් ටික අපිට රඳව ගන්න පුළුවන්. එතකොට දැන් Music මේක licensing පැකට් එකෙන් ගන්න reimagined. ඕනේ. එතකොට මේකට අපි ටිකක් බෑකප් එකට දාගෙන තියලා ආයෙ මේවා අරගෙන ඉන්න ඕනේ නැහැ. ඉතින් මේකෙන් අපිට ගන්න පුළුවන්. තව එකක් තමයි මේක පිටිපස්සේ අපිට මෙතන පෙන් එක දාලා නිප් එක ගලවලා ගන්න පුළුවන්. අපිට මේ නිප් රිමූව් එක වෙන්නේ නැහැ. මේක අපිට එළියට ගන්න. ඉතින් අපි මේක පැත්තකින් තියාගමු. මේක ගන්න. ආයෙ pouch එක තියෙනවා. දැන් අපි බලමු OTG adapters දෙකක් දීලා තියෙනවා. එකක් micro USB අනික type C එකක්. ඉතින් quick start guide එක තියෙනවා මේ විදිහට. ඊට අපේ glove එක තියෙනවා. ඉතින් මේකේ Veikk කියලා ගහලා තියෙනවා. Music licensing reimagined. ඉතින් මේ තියෙන අපේ glove එක. ඉතින් මේක හොඳයි කියන්නේ මෙහෙම අතට දාගෙන අපිට මෙහෙම ලියද්දි මේක ආයේ ඇඳෙන්නේ නැහැ මේකේ මොකුත්ම ස්ක්‍රීන් එකේ. ඉතින් මේකත් මෙහෙම තියාගමු. ඉතින් මේ පෙන් එකේ ප්‍රෙෂර් එක පෙන් ප්‍රෙෂර් කියලා එකක් තියෙනවා. එතකොට මේක අපිට කඩ කරන වාර ගන්නට අර අපිට මේක ඩ්‍රෝ වෙන එක මෙයානවා. ඉතින් එතකොට අපිට මේක හොඳට ටච් එකේදී දැන් කඩ වෙද්දි ඒ ස්ක්‍රීන් එකේ ඇඳෙන එකත් හොඳට ඩ්‍රෝ වෙනවා. ඉතින් මේ පෙන් එකත් හොඳට අතට ෆීල් වෙනවා. හොඳට අපිට ගොඩක් වෙලාවක් මේක එක එඩිට් කරන්න පුළුවන්. ඉතින් දැන් අපි බලමු මේ drawing pad එකේ Music තියෙන licensing customizable buttons ටික කොහොමද අපි customize කරගන්නේ මේකේ size එක කොහොමද මේකේ prices බර කොහොමද අපි කතා කරමු. හරි දැන් අපි මේ drawing tablet එකේ කතා කරමු මොනවද මේකේ තියෙන functions කියලා. ඉතින් මෙන්න මේ drawing tablet එක උඩ අපිට mark කරලා තියෙනවා මේක අපිට draw ගන්න පුළුවන් area එක. ඉතින් තව මෙතන Veikk කියලා ගහලා badge එක සහ මෙන්න මෙතන customizable buttons හතරක් Artlist.io. තව pen එකේ දෙකක් තියෙන. එතකොට 8ක් විදිහට තමයි මේක මේවා වෙන්නේ. ඉතින් අපිට මේකේ ගණකරුව විදිහට බලන්න පුළුවන් මිලිමීටර් 8ක්. තව මේක drawing tablet එක 6 drawing tablet එක Music licensing reimagined. pen එකේ pressure sensitive එක. ඒ කියන්නේ දැන් මේක අපිට තද කරන්න පුළුවන් නේද? එතකොට මේකේ pressure එක 8192ක් විතර තමයි මේකේ levels තියෙන්නේ. එතකොට දැන් අපිට illustrator වගේ ඒක draw එකක් drawing එකක් Artlist.io. pen එක ඇතුළට press වෙන වාර ගන්නට තදෙද්දි මේකේ ගානට එක ඇඳෙනවා ඒක ගානට. ඉතින් ඊට පස්සේ දැන් අපි කතා කරමු මේක customizable buttons හයක් තියෙනවා. ඉතින් ඒවා අපි software එකේ දාලා customize කරගන්න ඕන.
Music licensing reimagined. අපි දැන් මේක කස්ටමයිස් කරන් බලමු කොහොමද කියලා. හරි ඉතින් අපි දැන් බලමු අපේ මේ software එක කොයි වගේද කියලා. ඉතින් ඉස්සෙල්ලාම අපිට මේ drive එක install කරන් පස්සේ අපිට මෙන්න මේ වගේ window එකක් හම්බ වෙනවා. ඉතින් දැන් මම මේ පාවිච්චි කරන්නේ මගේ drawing tablet එකේ තියෙන mouse එක. ඇත්තටම first impression එක නම් හොඳයි. ඉතින් අපි ටිකක් පාවිච්චි කරන යන් කොහොමද කියලා බලන්න. ඉතින් ඉස්සෙල්ලා මෙන්න මෙතන තියෙන current pen pressure කියලා. ඒ කියන්නේ අපිට මේ drawing tablet එකේ තියලා මේ pen එක තද කරද්දී මෙන්න මේ වගේ මේ pressure limit එක වැඩි වෙනවා. එතකොට මේකේ pressure එක තියෙන්නේ 8191ක්. ඒ කියන්නේ අපිට මේක press කරන්න පුළුවන් Music levels licensing reimagined. 8191ක් ඊට වඩා කඩින් කරොත් මේක මොන හරි වෙන්න පුළුවන්. ඊළඟට තියෙනවා click sensitivity. ඒ කියන්නේ මේක අපි click කරද්දී කොහොමද sensitive එක තියෙන්න ඕන කියලා. ඉතින් මම හදාගෙන තියෙන ඔන්න ඒ ගන්නට. ඊට පස්සේ අපිට මෙතනට ගියාම තියෙනවා left click අර අපේ pen එකේ තියෙන buttons දෙක customize කරන්න. ඉතින් අපි මම පළවෙනි එක customize කරන්න තියෙන්නේ left click එක විදිහට. අනිත් එක right click එක විදිහට තමයි මේවා කරන්න තියෙන්නේ set කරන්න තියෙන්නේ. ඉතින් ඒක අපිට මාරු කරන්න පුළුවන් වෙන්නේ මෙතන keyboard mouse click වල ගිහිල්ලා ඒ දෙක මාරු කරගන්න පුළුවන්. ඉතින් දැන් මම මේක එහෙම touch කරද්දි pen එක මයකට මේ pen pressure එක වැඩි Music වෙනවා වලට පේනවා ඇති. licensing reimagined. ඉතින් ඊළඟ අපි window එකට ගියාම අපිට තියෙන්නේ mapping කියලා. ඒ කියන්නේ screen එක මේ set කරගන්න පුළුවන් මේකේ. ඉස්සෙල්ලාම තියෙනවා මේ අපේ මාක් කරලා තියෙන්නේ drawing tablet එක මම පෙන්නුවේ. අන්න ඒක කොයි වගේද මේ screen එකේ තියෙන්නේ කියලා. ඉතින් මම drawing tablet එකේ අයිනටම ගෙනිච්චොත් ඒක පෙන්නේ අයිනට. ඊට පස්සේ තියෙනවා වම් අත පැත්තේ Artlist.io. pen moods කියලා. එතකොට pen කියන එක දාගත්තාම අපිට පෑනක් වගේ තමයි මෙයා වෙන්නේ. අනිත් එකට දාගත්තාම mouse එකක් වගේ වෙනවා. සාමාන්‍ය අපේ mouse එක දෙන්නේ අන්න ඒ වගේ තමයි මේක පේන්නේ. ඉතින් මම දැන් ආයේ close වුණාම ගැටින් මම ආයේ Music licensing reimagined. open වුණා. ඊට පස්සේ ඒකම click disabled කියලා ඒ කියන්නේ click කරන එක තමයි. ඒක මම off කරගන්න. හරි මම off කරගන්න. අපි ඊට පස්සේ ඊළඟ එකට ඒක තියෙන්නේ screen mapping කියලා. Music ඒ කියන්නේ අපිට licensing reimagined. ගොඩක් තියෙනවා නම් ඒක screen එක මේවා කරගන්න පුළුවන්. ඒකෙන් අපිට වෙනම හදාගන්න පුළුවන්. working area කියන්නේ ඒකම තමයි. ඊට පස්සේ තියෙනවා right hand mode left hand mode කියලා. ඒ කියන්නේ අපි ලියන පැත්ත. ඉතින් මම තියන් ඉන්නේ right hand mode එකට. නැත්නම් මට තියාගන්න පුළුවන් left hand mode එකට. එතකොට ඔයාලට පේනවා මේක. Artlist.io. හරි. ඊට පස්සේ තියෙනවා functions කියලා. ඒකට ගියාම අපිට පුළුවන් උඩින් apps අපිට ඕන apps ටික select කරගන්න. ඊට පස්සේ අපිට අපේ customizable buttons ටික තියෙන මේවා customize කරගන්න පුළුවන්. ඉතින් ඒවා තමයි ඉතින් මේක ගැන Music කියන්න තියෙන්නේ මේ licensing drawing pad එකේ reimagined. customize app එක ගැන. ඉතින් තව මේක අපිට පාවිච්චි ගන්න පුළුවන් Adobe Photoshop, Illustrator ඒ වගේ softwares වලට. ඉතින් මම මේක artwork එකක් කරා. ඉතින් මම ඒක දාන්නම් දැන් ඔයාලට මේ screen එකේ පේනවා ඇති. මම හදපු artwork එක. ඉතින් සාමාන්‍යයෙන් මම නම් චිත්‍ර දෙන්න බෑ. ඒ pen එක හොඳට වැඩ කරනවා කියන්න පුළුවන්. Artlist.io. ඉතින් අපි දැන් යම් වීඩියෝ එකේ ඉදිරියට. හරි ඉතින් මම හිතනවා අද වීඩියෝ ගොඩක් හොඳ වෙන්නද කියලා. ඔයාලට වැදගත් වෙන්නද කියලා. ඉතින් මේක ගැන වැඩි විස්තර මම description එකේ දාලා මේක buy කරන්න පුළුවන් link එක මම පහලින් දාලා යන්න. ඉතින් මම මේක price කිව්වේ නෑ. Music licensing reimagined. ඉතින් අද වීඩියෝ හොඳයි කියලා මම හිතනවා. ඉතින් එහෙනම් අද මම කියනවා ඔයාලට සුබ දවසක්.